ගොඩ නයිටින්ගේල් හෙදිවිදුහලේ මැඩම් ඇතුළු දූ දරුවන් විසින් අපවදගෙන මේ උතුම් දානමය පුණ්‍ය කර්මයේ පින්වලෙන් ඒ මැඩම් ඇතුළු දූ දරුවන්ට නිදුක් නිරෝගී සුවයත් වේවා නිදුක් වේවා නිරෝගී වේවා සුවපත් වේවා සිතක් ශාන්තියක් යහපතක් උදා වේවා ඒ මැඩම් ඇතුළු දූ දරුවන්ව ලෝකපාලනය කරන ගම් ආරක්ෂා කරන නගර ආරක්ෂා කරන ශ්‍රී සම්බුද්ධ ශාසනය ආරක්ෂා කරන ශ්‍රී විශ්වගත ගණ්ඩවියෝ රැක දේවා යන්නේ ගමන් මෙමන් සරල ප්‍රකාරයෙන් සාධක වේවා කල්යාණ මිත්‍ර සම්පත්තියත් වේවා නිදුක් වේවා නිරෝගී වේවා සුවපත් වේවා ඒ වගේම මැඩම් ඇතුළු දුව දරුවන් නමින් මිය පරලෝකසින් යාමේ දුගතිගාමීව පින්මලාපුරුත්තේ පිටිලා ඉන්නවනම් මේ දානමේ කුසලයේ පින්මලෙන් දුගතිගාමී භාවයෙන් අත්මිනේවා ඒ වගේම අයව සෝවාන් සතරදාගාමි අනාගාමි අරිහත් නිවන් මාර්ගඵල අවබෝධ වේවා සතර වශනාතුරා ඥාතිය ඥානාවක් මරණයන් කනිකලවර අත්‍යුතුම් නිර්වාණ ශ්‍රේ සාක්ෂාත් වේවා හිතන පතන මොඩේකින් නමින නිවේශන ශ්‍රී ප්‍රමිවාදාලා වූ ශාන්තාපනිත අත්‍යුතුම් නිර්වාණ ශ්‍රී සාක්ෂාත් වේවා සංසාර දුකින් අත්මිනී නිදුක් නිරෝගී වාසනාවන්ත අනුපත්තියක් ලබා ගැනීමට මෙම උතුම් දානමේ කුසල කර්මයේ හේතු වාසනාව වේවා ඒ වගේම මේ කලුතර සානුගේ ගොඩ නයිටින්ගේල් හෙදිවිදුහලේ සියලුම මැඩම් ඇතුළු දූ දරුවන්ගේ ජීවිතයේ සරල ප්‍රකාරයෙන් සාර්ථක වෙලා නිදුක් නිරෝගී වාසනාවට චිර ජීවනයේ ඒකාලෝක කර ගැනීම පිණිස මේ පින් කුසලයේ හේතු වාසනා වේවා ඒ වගේම එම දූ දරුවන්ගේ සියලුම අනාගත අභිවෘද්ධිය සරල ප්‍රකාරයෙන් සාර්ථක කර ගැනීම නිසා මේ පින් හේතු වාසනා වේවා ඒ වගේම එම නෝනාම දුව දරුවන්ගේ උත්තරීතර ධර්මයේ කොටසේ පින් වලින් නිදුක් නිරෝගී වාසනාව සප්පාට ජීවිතයක් ගත කර අවසානයේ කෙලවර අමා නිවන් සාක්ෂාත් වෙලා ලෝතර බුද්ධත්වයේ සංසාරේ කෙරෙන හෝ සංසාරත් කෙරෙන නිසා සංසාරේ මේ පින් හේතු වාසනා වේවා ඒ පින් වලින් මෛත්‍රී බුදුන් දැක නිවිෂණ ශ්‍රී ප්‍රමිවාදාලා වූ ශාන්තාපනිත උත්තම නිර්වාණ ශ්‍රී යම්මාත්මාකදී සසරේ සාක්ෂාත් කර ගැනීම නිසා මේ පින් හේතු වාසනා වේවා साधु साधु मुझे सारी नाई दे पिटाई